ಅದಕ್ಕೆ ಅವರು ಸಾಧುಕಾರ್ಯಪ್ಪ ತನ್ನು ನಮೋ ತಸ್ ಭಗವತೋ ಅರ್ಹತೋ ಸಮ್ಮಾ ಸಂಬುದ್ಧಸ್ ನಮೋ ತಸ್ ಭಗವತೋ ಅರ್ಹತೋ ಸಮ್ಮಾ ಸಂಬುದ್ಧಸ್ ನಮೋ ತಸ್ ಭಗವತೋ ಅರ್ಹತೋ ಸಮ್ಮಾ ಸಂಬುದ್ಧಸ್ ದೀಗಾ ಜಾಗರತೋ ರತ್ತಿಂ ದೀಗಂ ಅಂತಸ್ ಯೋಜನಂ ದೀಗಂ ಬಾಲಾನಂ ಸಂಸಾರೇ ಸದ್ಧಮ್ಮ ಸವಿಜಾನ ಕಂತೀತಿ ಸದ್ಧಾ ಸಂಪನ್ನ ಪಿಂಗ್ಮತುನಿ ತುನ್ ಲೋಕಾಗ್ರವು ಭಾಗ್ಯವತ್ತು ಅಮಾಮೇನಿ ದಸಬಲಧಾರಿ ರಾಜೋತ್ತಮಯನ್ ಮಹಾನ್ಸೇ ವಿಸಿನ್ ಮಹಾನೇಲ್ಮಾಲ್ ಸುವಂದ ವಿಹಿದೆನ ಮುಖಪಾತ್ಮೆಯಂ ಅಷ್ಟಾಂಗ ಸಮೂಪೇತ ಮಧುರಸರಯಂ ದೇಶನಾಕರ ವದಾಲಾ ಉ ಧಮ್ಮಪದೇಟ ಆಯತ್ ಗಾತಾವಕ್ತಮೈ ಮೇ ಅವಸ್ಥಾವೇ ದೇಶನಾಕರಂಟ ಎದುನಿ ವಿಶೇಷೆಮ್ಮ ಅದ ದಿನೆಯ ಅಪಿ ಸಿಹಿಪತ್ ಕರಗಣ್ಣೋಣ ಅಪ ತಥಾಗತ ಭಾಗ್ಯವತ್ತು ತಥಾಗತ ಸಮ್ಯಕ್ ಬುದುರಜಾನನ್ ಮಹಾನ್ಸೇಗೆ ತೆಮಗುಲ ಸಿಹಿಕೆರನ ಉತುಮ್ ಪೊಹೊಯ ದಿನಯಕ್ ತಮೈ ಮೇ ವೆಸಾಕ್ ಪೊಹೊಯ ದಿನೇ ಕೆಲ ಕಿಯನ್ನೆ ಇತಿ ಮೇ ವೆಸಾಕ್ ಪೊಹೊಯ ದಿನೇದಿ ಮೇ ಪಿಂಗುತುನ್ಲ ಲೋಕೇಟ ಮೇವಾಗೆ ಕರದರ ವ್ಯವಸನ ಪಾವತಿನ ಅವಸ್ಥಾವಕ ಮೇ ವಿಧಿಯಟ ಗುಣ ಪೂರ್ಣೇ ಕರಗನ್ನ ಸೀಲ್ ಸಮಾಧಾನವೆಲ ಸಿತಕಾಯ ವಚನೆಯ ಸಾಂಗ್ವರ ಕರಗನ ಮೇ ವಿಧಿಯಟ ಉಪೋಸತ ಅಷ್ಟಮಕ ಸೀಲಯಾಕ್ ಸಮಾಧಾನವೆಲ ಧರ್ಮ ಶ್ರವಣೇಕಟ ಸೂದಾನಂಗ್ವೆನ ಮೇ ಮೊಹತ ಇತಿ ವಿಶೇಷೆಮ್ಮ ಅಪಿ ದೇಶನಾಕರಪು ಗಾತಾವ ಸಲಕಾ ಬಲಮು ಮೆತನ ಪೊಡಿಲಮಾಯಿನುತ್ ಕೀಪ ದಿನಕ್ಕಿನ್ನ ನಿಸ ಧರ್ಮೇಟ ಅಲುತೆಂಗ್ ಕೀಪ ದಿನಕ್ಕೆ ಅವಿಲ್ಲ ಮೇ ನಿಮಂ ಮಗಟ ಯೊಮು ವೆಚ್ಚ ನಿಸಾತ್ ಗಂಬುರು ಕಾರಣ ಅತ್ತರಲ ಸಂಸಾರೇ ಪಿಲಿಬಂದವ ಧರ್ಮದೇಶನಾವ ಕರನ್ನೋಣ ಕಿಲ ಮಾ ಕಲ್ಪನಾ ಕರಪು ನಿಸಾಯಿ ಮೇ ಮಾತೃಕಾವ ಮಂಗ್ ಮೇ ಮೊಹತೇದಿ ತೀರಣೇ ಕರಲ ಕಿವ್ವೆ ಇತಿ ಮೇ ಗಾತಾವೆ ಅಪಿ ಕೆಟಿ ತೇರುಮ ಬಲಮು ಮೇ ಪುಂಚಿಲಮ್ಮ ಇಂತುಣತ್ ಮೇ ಗಾತಾವ ತೇರೆನ ಮೇ ಗಾತಾವೆ ಮೆಹಮಾಯಿ ಸಂದಹಂಗ್ ವೆನ್ನೆ ಪಾಲಿ ಪದ ಅತ್ತರಲ ಮೇ ತೇರೆನ ವಿಧಿಯರ ಮಮ ಕಿಯನ್ನಂ ದೇ ಒಂಗೊಲ್ಲಂಟ ಮೇ ದರು ಅಂಟ ಹೆಮ ಮಹಾನ್ಸಿ ವೆಲಾ ಇನ್ನ ವೆಲಾವಕದಿ ಮಹಾನ್ಸಿ ವೆಲಾ ಇನ್ನ ವೆಲಾವಕದಿ ದುರ ಗಮನ ಕೆನಕೊಟ ಮುದುಪಿಯನ್ ಹಸಿ ಕ್ಯಾನ ಇತನ ಯೋಧುನ ಕಿಯಲ ನಾ ಇತಿ ಯೋಧುನ್ ನೇನೆ ದನ್ ತೀನೆ ಹಪಿ ಕಿಯುಮ ಹತಕ್ಮ ಕಿಯಲ ಏ ಮೇ ಮಹಾನ್ಸಿ ವೆಲಾ ಇನ್ನ ವೆಲಾವಕದಿ ಪೈನ್ ಹತಕ್ಮಯಕ್ ವಗೆ ಗಿಹಾಮ ಅಪಿಟ ಕೊಹಮದ ತೇರೆನ್ನಿ ಅಪಿಟ ತೇರೆನವ ಏ ಪಾರ ಗೊಡಾಕ್ ದುರೈ ಕಿಯಲ ನೇ ಯನವ ಯನವ ಇವರಯಕ್ವತ್ ನೇ ಮೇಕಡ ಹೇತುವ ತಮೈ ಮುಕಕ್ದ ಅಪಿ ಮಹಾನ್ಸಿ ವೆಲಾ ಇನ್ನ ನಿಸ ಅನಕನ ಮಹಾನ್ಸಿ ಗಮಂ ವಿದಾ ತೀನ ಕೆನಾಟ ಯೋಧುನ ಬಹೋ ದುರೈ ಕಿಯನು ಕಮಂಗ್ ವಿಡಾವತ್ತಿನ ಯೋಧುನೋ ಬಹೋ ದುರಾಯ್ ಕೇನು ಅನಿತ್ ಬುದುಪ್ಯಾನಾಥ ಮೇ ಕರನ್ನೇ ಉಪಮಾವ ಅನಿತ್ ಉಪಮಾವ ತಮಾಯ್ ನಿಧಿ ಮರಪು ಕೆನಾಟ ನಿಧಿ ವಿಡಾವಕ್ ತೀನ ಕೆನಾಟ ರಾತ್ರಿ ಬಹೋ ದಿಗಾಯ್ ದಂಗ್ ಅಪಿ ದವಸಾಕ್ ವಿತರ ನಿಧಿ ಮರಲ ಇನ್ನ ಕೊಟ್ಟೆ ಈಗಾವ ರಾತ್ರಿ ಅಪಿ ನಿಧಿ ವರ್ಜನೆಯ ಕರನ್ನೋ ನಂಗ್ ಅಪಿ ಬಹೋ ಮಮಾರು ಇವಸಗಣ ಇವಸಗಣ ಇನ್ನವ ಅಪಿ ಕೇನೋ ಇನ್ನವ ಇನ್ನವ ಅದರ ಏನಂಗ್ ಬಹೋ ದಿಗಾಯ್ ವೆಂದನಂಟ ಅಗ್ಗಾಲ ಎಲಿವೆನೋ ದೆನ್ ನಂಗೆ ಎಲಿವೆನ್ನೇ ನ್ಯಾಯ ಕೇಳೆ ಮುಖದ ಅಪಿ ನಿಧಿ ವಿಧಾವಾಗ ತೀನ ನಿಸಾ ನಿಧಿ ಮರಣ ನಿಸಾ ರಾತ್ರಿಯ ಬಹೋ ದಿಗಾಯ್ ಕೇಳ ಕೇನು ಅನ್ನ ಬುದುಪಿಯನ್ನ ಹಂಸೆ ಮೆತನಿಧಿ ದೇಸನಾಕರೆ ಉಪಮಾವ ಉಪಮಾ ದೇಕಾಕ್ ದೇಸನಾಕರ ಮೆನ್ನ ಮೇ ವಗೆ ಏಕೆಯನ್ನೇ ಗಮಂಗ್ ವಿಧಾವಾಗ ತೀನ ಕೆನಾಟ ಯದುನ ದಿಗಾಯ್ ನಿಧಿ ವಿಧಾವಾಗ ತೀನ ಕೆನಾಟ ರಾತ್ರಿಯ ಬಹೋ ದಿಗಾಯ್ ಏ ವಗೆ ಮೇ ಸದ್ಧರ್ಮೇ ದಾನ್ಯ ನೆತಿ ಸದ್ಧರ್ಮೇ ದಾನ್ಯ ನೆತಿ ಪೃಥಗ್ಜನ ಪೂಜ್ಯಲಯಾಟ ಸಂಸಾರೇ ಬಹೋ ದೀರ್ಘಾಯಿ ಕೇಳ ಬುದುಪಿಯಾನನ್ನು ಹಂಸೆ ದೇಸನಾಕರನು ಅನ್ನು ಬಲನ್ನ ಪಿಂಗತುನಿ ಮುಖದ ಮೇ ಸಂಸಾರೇ ಬಹೋ ದೀರ್ಘಾಯಿ ಕೇಳ ಕಿಯನ್ನಿ ದಂಗ್ ಅಪಿ ಮೆತ್ತನದಿ ಕಲ್ಪನಾಕರಲ ಬಲಮು ಮೇ ಸಿಯಲು ದಿನಾಮ ಅಪ ಸಿಯಲು ದಿನಾಮ ಮನುಷ್ಯೋ ಏದ ಅಪಿ ಮನುಷ್ಯೋ ಪಿಂಗತುನಿ ಮೇ ಮನುಷ್ಯ ಆತ್ಮೀಯ ಕ್ಲಬಾಗನೀಮ ಬುದುಪಿಯಾನನ್ನು ಹಂಸೆ ಕಿಯನವ ಮೆನ್ನ ಮೇ ವಿಧಿಯರ ನಿಯಪಿಟ ವ್ಯಾಲಿ ಟಿಕ ಕರಂ ಕಿಯನು ಮೇ ನಿಯಪಿಟ ವ್ಯಾಲಿ ವಗೆ ಮೇ ಮನುಷ್ಯ ಆತ್ಮೀಯ ಕ್ಲಬಾಗನೀಮ ಬಹುಮ ದುರ್ಲಭಾಯಿ ಕೇಳ ಕಿಯನವ ಏಕಿಯನ್ನೇ ದುರ್ಲಭೋ ಮನುಷ್ಯತ್ವ ಪಟಿಲಾಭೋ
මේ මනුස්ස ජීවිතයක් අපි ලබාගෙන ඉන්නද අපිට බැලූ බැලූ ඇත පේන්නේ මිනිස්සු නේද දුර්ලභභාවයක් පේන්නේ නැහැ නමුත් මිනිස්සු දුර්ලභ වෙන්නේ මොකක් නිසාද සත්ත්ව ලෝකයේත් එක්ක ගත්තාම සත්ත්ව ලෝකයේත් එක්ක ගත්තාම මිනිස්සු දුර්ලභයි සත්තු මේ ලෝකේ කොච්චරක් විතර ඇතිද සත්තු බොහෝ සංඛ්‍යාවක් ඉන්නවා එක වේ හුඹසක් ගත්තාම එක වේ වේ හුඹසක් ගත්තාම සත්වයෝ අනන්ත අප්‍රමාණ ඉන්න එක වේ හුඹසක සත්තු ඒ වගේම මේ ලෝක ධාතුවේ සත්වයෝ ගත්තාම අනන්තයි අප්‍රමාණයි හරියට අපි හිතමු මෙහෙම දැන් මෙතන අපි ගහනවා ලොකු වැලි ගොඩක් අඩි දෙක තුනක වැලි ගොඩක් ගහනවා ඒ තමයි මේ ලෝකේ ඉන්න සත්තු ඒ වැලි ඒ ඒ වැලි ගොඩට සාපේක්ෂව ඒ වැලි ගොඩට සාපේක්ෂව මිනිසු ගත්තොත් හරියට දෝතකටවත් ගන්න බැරි තරම් මිනිස්සු අඩුයි දෝතකටවත් ගන්න බැරි තරමට මම මේ ඕගලන්ට කියන්න තේරෙන උපමාවක් කිව්වේ ඉතින් ඒ ඒ මම ඒ වැලි ගොඩේ උපමාව දේශනා කරේ තිරිසන් අපාය තිරිසන් ලෝකේ තිරිසන් ලෝකයට වැඩි අනන්ත අප්‍රමාණ සත්වයෝ ඉන්න තව ලෝකයක් තියෙනවා ඒ මොකක්ද ඈ ඒ තමයි പ്രേත අපාය പ്രേත අපාය මේ പ്രേත අපාය කොටස් 12කට බෙදෙනවා දැන් තිරිසන් പ്രേත අපායත් එක්ක പ്രേත අපායත් එක්ක තිරිසන් ලෝකේ ගත්තාම තිරිසන් ලෝකේ බොහෝම සුවල්පයයි പ്രേතයෝ ගොඩාක් ඉන්නවා പ്രേතයෝ ගොඩාක් ඉන්නවා ඒ പ്രേත අපායටත් වැඩිය අනන්ත අප්‍රමාණ සත්වයෝ ඉන්න තව අපායක් තියෙනවා ඒ තමයි අසුර අපාය අසුර අපාය ඒ අසුර අපායත් එක්ක ගත්තාම പ്രേත අපාය බොහෝම ටිකයි බොහෝම ටිකයි ඒ වගේම ඊටත් වැඩිය මහ අනන්ත අප්‍රමාණ සත්තු ඉන්න ලෝකයක් තියෙනවා ඒ තමයි අවීචි මහ නරකාදිය තේරෙනා නේද අවීචි මහ නරකාදිය අවීචි මහ නරකාදිය සත්වයෝ අනන්තයි අප්‍රමාණයි දැන් අපිට තේරෙන්නේ මේ ලංකාව ගොඩාක් ලොකුයි කියලා නේ නමුත් අපි දැන් අපි ඉන්දියාවේ ගිහිල්ලා නැහැ නේ අපිට අනිත් එක ලොකු භූමියක් බලන්න බෑ නේ නේද එතකොට නමුත් මේ ලංකාව බොහෝම චූටි මේ ලෝකෙන් ගත්තාම බොහෝම සුවල්පය ගොඩ බිම් තියෙන. ඉතුරු මිනිස්සුයන්ට බොහොම තියෙන ජීවත් වෙන්න බිම් තියෙන බොහෝම චුට්ටයි. ඉතුරු ලෝකෙ හිස්. ඉතුරු ලෝකෙ තනි කරම ඉන්නේ සත්වයන්ගෙන් පිරීලා. ඒක නිසා අපිට බුදු පියාණන් වහන්සේ අන්න ඒකයි දේශනා කරලා තියන්නේ කියන්නේ දුර්ලභෝ manussත්ත පටිලාභෝ. දුර්ලභෝ manussත්ත පටිලාභෝ. ඉතින් මේ අවස්ථාවේ බුදු පියාණන් වහන්සේ තව වැදගත් කාරණාවක් දේශනා කරනවා. දැන් අපි නිතරම පින්වතුනි හුරු වෙලා තියෙන මේ ලෝකේ කරන විදිහ කරන්නනේ දැන් ලෝකේ අනිත් මිනිසුත් මේ දේවල් කරන්නේ දැන් මේ ලෝකේ මිනිසුත් මේ චිත්‍රපටි බලන්නේ ඔය නොඑක් නොඑක් දේවල් කරනවානේ ලෝකේ මහා කාම රැල්ලකට හසු වෙලා යනන්නේ ඉතින් අපි කරාම මොකද ඈ ඔය ඔක්කොම අපාය යනවේ ඔන්න ඔහොම කතා නිරන්තරයෙන්ම මේ මිනිස්සුය අතර අපිට නිකන් හිතෙනවා දැන් අපි මොන හරි වැරදක් කරොත් ඔය ඕන තරම් කරන්නේ අර එහා පැත්තේ ගෙනත් කරන්නේ දැන් අපි හිතමු මෙලාමේ හොරකම් කරනවා. දැන් හොරකම් කරාම දැන් හිතර සැකයක් එනවා. අනේ බුදු පියාණන් අස හොරකම් කරන්න එපා කිව්වනේ අපායයි දන්නේ. කවුරු හරි දකින්න තව එක්කෙනෙක් හොරකම් කරනවා. හිත යටින් පොඩි සතුටක් එනවනේ. ඇයි අර තව කට්ටිය කරන්නේ ඉතින්? පින්වතුනි මෝඩ වෙන්න එපා. අවිද්‍යාවට හසු වෙන්න එපා. බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා මේ මහා පොළවේ වැලිකට ගානට මිනිස්සුයෝ හිටියොත්. ඒ මිනිස්සුයන් අතරින් නැවත මිය පරලව ගිහිල්ලා නවත මිය පරලව ගිහිල්ලා දිව්‍ය ලෝකෙක හරි මනුස්ස ලෝකෙක හරි උප්පත්තිය ලැබනවා නම් නිය පිටට ගන්න පුළුවන් වැලි වගේ සුවල්ප දෙනයි කියන ඉතුරු වෙලා තියෙන්නේ. ඒ මොකද අපායේ ඉඳ වැඩි වෙලා නැහැ. හ්ම් දැන් අපේ ලෝකෙනේ ෆුට්බෝඩ් වල මිනිස්සු යන්නේ නේද? කෝච්චි වල එන්ජින් එකේ ඉඳලා යන්නේ. හැබැයි අපායේ එහෙම නැහැ. අපායේ ඕන තරම් ඉඳ තියෙනවා. ඕන තරම් ඉඳ තියෙනවා. දැන් මේ දුවගේ මහ ගෙදර එහෙම කොහෙද තියෙන්නේ? ඈ මහ ගෙදර කියන්නේ මොකද්ද? ඔයා ඉපදිච්ච ගෙදරනේ අම්මා තාත්තා හිතපු ඔයා ඉපදිච්ච ගෙදර තමයි මහා ගෙදර කියලා කියන්නේ. මේ සත්වයන්ගේ මහා ගෙදර මොකක්ද? සත්වයාගේ මහා ගෙදර. සත්වයාගේ මහා ගෙදර කියන්නේ සතර අපාය. ඇයි ඒකට මහා ගෙදර කියන්නේ? දැන් මේ මහා ගෙදරේ ස්වභාවය මොකක්ද? මහා ගෙදර කියන්නේ අපි ඉපදිච්ච ගෙදරනේ. අපි කසාද බැන්දට පස්සේ ගෙදරින් අයින් වෙනවා අපිනේ. ඉවත් වෙලා යනවා. ඉවත් වෙලා ගියාට පස්සේ අම්මා තාත්තා නමුත් ගෙදර. අපි මොකද කරන්නේ නිතරම මහ ගෙදරට? ඈ නිතරම අපි මහ ගෙදරට යනවා. නිතරම යනවා. සමහර කාලවල උදේත් යනවා, හවසත් යනවා. නොගියාට හැබැයි සිහි කරනවා. පුංචි කාලේ හිටපු හැටි නොගියා සිහි කරනවා.
ඒ මොකද අපි මහ ගෙදරට නිතර යනවා. ඒ වගේ මේ සංසාරයේ මහ ගෙදර මොකක්ද කියලා අපේ බුදු පියාණන් වහන්සේ අපිට දේශනා කරා. මේ සංසාරයේ මහ ගෙදර මොකක්ද? ඈ සතර අපායයි. සතර අපායයි. ඇයි ඒ සතර අපාය කියලා කියන්නේ? මේ සත්වයා නිරන්තරයෙන්ම මේ මහ සතර අපායට යනවා. ඒ කියන්නේ අපි මනුස්ස ආත්මයක් ඉපදිලා මියපරලව ගිහිල්ලා නැවත මිනිස්සෙක් වෙනවා නම් ඒක බොහොම දුර්ලභ කාරණාවක්. අපි නිරන්තරයෙන්ම වැඩිපුර යන්නේ කොහෙද? සතර අපායට. ඒකනේ බුදු පියාණන් වහන්සේ එක්තරා අවස්ථාවකදී අර ගෙරි රැලක් දැකලා hina වෙනවනේ. ගෙරි දන්නව නේද? මේ පැත්තේ ඉන්නව නේද ගෙරි කූඹි? අර කළු පාට කූඹි జాතියක් ඉන්නේ. ඒ ගෙරි. ඒගොල්ලෝ දහස් ගණන් කෝටි ගණන් ඉන්නවනේ. ගෙරි කූඹි දැකලා තියෙනව නේද? ඒ ගෙරි කූඹි අර කූඩු තියෙන ගස්වල හදලා ඒගොල්ලෝ ලක්ෂ ගණන් ඉන්නෝ. ඒ ගණනේ ලක්ෂ ගණන් කිව්වොත් වැරදි. ඒගොල්ලෝ එක කූඩුවකින් තව කූඩුවකට මාරු වෙනවා සති ගණන් යනවා යන්න. ඒ තරම් ජනගහයක්. ඉතින් බුදු පියාණන් වහන්සේ දවසක් ඒ ගෙරි වැලක් දිහා බලලා hina වෙනවා කියනවා ආනන්ද මේ ගෙරි රැලේ එක ගෙරියෙක් නෑර හැම එකෙක්ම යම් කිසි කාලෙකදී සක්විති රජ වෙලා තියෙනවලු. සක්විති රජ බවට පත් වෙලා තියෙනවලු. අන්න එතනින් කල්පනා කරලා බලන්න ඒ ගෙරි කූඹියෝන්ගේ එකෙක් නෑර හැමෝම සක්විති රජ වෙලා. සක්විති රජ කෙනෙක් කියන්නේ. එතකොට පින්වතුනි සමහරක් වෙලාවට අපේ මනුස්ස ලෝකේ තියෙන මේ මාළුවෙක් අල්ලගත්තට ඒ කූඹියෙක් මැරුවට මදුරුවෙක් මැරුවට එහෙම පව් නෑ. දැන් අපි එහෙම කොහොමද කියන්නේ? අර කූඹින්ගෙන් එකෙක් නෑර එතන ඉන්න සක්විති රජවරු කිසි එක කූඹියෙක් නැහැලු සක්විති රජ නොවිච්ච. අන්න බලන්න ඒක නිසා බුදු පියාණන් වහන්සේට එහෙම කියලා නැහැනේ බුදු පියාණන් වහන්සේ. බුදු පියාණන් වහන්සේ අපිට මේ නිවන් යනවා නම් අපි හික්මෙන්න ඕන. සීලෙන් හික්මෙන්න ඕන. පංච සීලයක් ආරක්ෂා කරගන්න ඕනේ. ඒක නිසා ප්‍රාණාතිපාතා කියන ශික්ෂාපදේ දාලා තියෙන එතන කියලා නැහැනේ පොඩි සත්තු මරන්න එපා. ලොකු සත්තු මරුවම් පව් වැඩි එහෙම කතාවක් කියලා නැහැ. ඒ මොකද පින්වතුනි? ඒ අනිත් එක තමයි අපිට නිවන ආවරණය වෙනවා අපි මේ වගේ දෙයක් කරොත්. අනිත් කාරණාව තමයි අපි නිවන කියන දෙයට අපි පත් වෙන්න ඕනේ ඇයි? අපි නිවන කියන දෙයට පත් වෙන්න ඕන මොකද? බුදු පියාණන් වහන්සේ පින්වතුනි මේ ලෝකේ දුකයි කියලා දේශනා කරලා තියෙනවා. මේ ලෝකේ දුක්ඛයක් තියෙනවා. අනන්ත අප්‍රමාණ දුක් සම්භාරයක් තියෙනවා. බුදු පියාණන් වහන්සේ 12 ආකාරයේ දුකක් ගැන දේශනා කරනවා. ඉතින් ගැඹුරු වැඩි මේ අත්තන්ට. ඒක නිසා සරලවම කියන්නම් දැන් බලන්න අපි මේ මනුස්ස ලෝකේ මොනතරම් සැපයි කියලා හිතියට අපි මරණයට පත් වෙනවා. දැන් බලන්න ලෝකේ මේ වෙනකොට මං හිතන්නේ මේ ඉතා කෙටි කාලයක් ඇතුළත මං හිතන්නේ 200,000 ගාණක් විතර නේද? 200,000 ගාණක් විතර මිනිස්සු මැරුණා. 200,000 මොනවද කොස්සටද කජු වැටද නේ? මනුස්ස ජීවිතනේ. මනුස්ස ජීවිත නැති වෙලා ගියේ. ඉතින් මේ මැරෙන එක නෙමෙයි ප්‍රශ්නේ. මැරුණා උපදුණා. මේගොල්ලෝ ලෝකේ නැති වුණේ නැනේ නේ. මිනිස්සු මැරුණා කියලා ලෝකේ නැති වුණේ නැහැ. කොහේ හරි උපදුණා. හැබැයි මෙතන ප්‍රශ්නේ තියෙන්නේ මැරෙන එක නෙමෙයි නැවත උපදින එක. නැවත කොහෙද මේ මිනිස්සු ඔක්කොම උපදුනේ? ඈ මේ ඔක්කොම බොහෝ පින් කරගත් උදවියද? පින් කරගත්තත් ප්‍රතිසන්දි මොහොතේ චුති අවස්ථාවේදී ඒ පින් කරපු කර්මයක් ඒගොල්ලන්ට විපාක දුන්නද? එහෙනම් මේ ලෝකේ 200,000 ගාණක් මරණ බුදු පියන් අතේ උපමාව අපිට හිතලා බලත හැකි. මොකද බුදු කෙනෙක් කවදාක්වත් මහත්යෝ මේ උපමාවක් දේශනා කරන්නේ නැහැ. උපමාවක්වත් බොරු කියලා. ඒ කියන්නේ බුදුන්ට බය කරලා මිනිසුන්ව නිවනට දක්වනවා කියන කතාව බුදුන්ගේ සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් බුදුන් මෙන්න මෙහෙම උපමාවක් කියනවනේ. මහණෙනි අහන බුදු මෙහෙමයි අහන්නේ. මේ වෙතන ඇතන මං හිතන්නේ වැලි ගොඩක් වෙන්න ඇති. බුදුන් අහනවා නියපිටේ වැලි ටිකක් අරන් මහණෙනි මේ අතේ තියෙන වැලි ටිකද වැඩි අර මේ මහා පොළොවේ තියෙන වැලිද කියලා. ඒ වෙලාවේ බුදුක්ෂුන් වහන්සේලා කියනවා මේ අරක මහා පොළොව ගැන කවර කතාවද? නියපිට තියෙන එක බොහොම චුට්ටයි. මහා පොළොවේකනේ වැඩි. ඒ වගේ බුදු පියාණන් වහන්සේ කියන මහණෙනි මේ මහා පොළොවේ මිනිස්සු මේ වැලි වගේ මේ තියෙන වැලි වගේ මිනිස්සු ඉන්නවනම් මේ මිනිස්සු මැරුණහම මේ මිනිස්සු අතරින් නැවත මනුස්ස ලෝකයකට දිව්‍ය ලෝකයකට පත් වෙනවා නම් මේ වැලියට වගේ සුවල්ප දෙනයි කියන පත් උනේ. දැන් හිතලා බලන්න 230,000 විතර මිනිස්සු මැරුණානේ. ඔය හංගල කියපු ගානනේ නේ. හංගල පෙරලා කියපු ගාන 200,000 ගාන. ඔය 200,000 ගානෙන් ඔය උපමාව අනුව කී දිනෙ දිව්‍ය ලෝකේ යන්නේ නැද්ද?
දෙලක්ෂ 30000ක් වැලි කැට තියෙනවා කියමුකෝ. ඔය දෙලක්ෂ 36000න් වැලි කැට වලින් ඇඟිල්ලට ගත්තොත් කී දෙනෙක්ද එන්නේ? ඕ 10ක් විතරයි. දැන් දවසක් මට බෝමළුවේ මම භාවනා කර කර ඉන්නකොට මට මතක් වුණා ඔය උපමාව. මම බෝමළුවේ ඉඳි වැලි වැලිනි තියෙන්නේ. මං කරේ නිකමට නියපිටට මං ගත්ත වැලි ටිකක් අරගෙන මං බැලුවා. ඒක අල්ලට හලලා මං ගැන්නා. මං ඉතින් ටිකක් වැඩිපුර වෙන්න පුළුවන් තරම් පරිස්සමට ගත්තේ. ඈ ගැනලා ගන්නකොට වැලි කැට 11ක් මගේ නියපිටට හසු වුණා. මං කල්පනා කරලා බැලුවා දෙයියනේ මමත් පැවිදි වෙලා ඉන්නේ. මමත් මහාන වෙච්ච කෙනෙක්. දැන් මේ ලංකාවේ මිනිස්සු ඉන්න බොහෝ සංඛ්‍යාවක්. මේ උපමාවට අනුව මං හවු වෙන්නෙත් නෑනේ. මේ උපමාවට අනුව මං හසු වෙන්නෙත් නෑ මොකෝ. දැන් මට වඩා ගොඩාක් උසස් භික්ෂුන් වහන්සේලා මේ ලෝකේ ඇතිනේ නේ. කියලා මං කල්පනා කළා මට හිතුණා අපෝ නෑ මේ ලෝකේ මිනිස්සු ගැන බල බල වැඩ ඉඳලා වැඩක් නෑ. ඕල් මම මේ ගුණ ධර්මයේ පුරා ගන්නවන මම කොහොම හරි මේ ධර්මයේ අවබෝධ කර ගන්න ඕන කියලා මට කල්පනා වුණා. පින්වතුනි අපිට මේ මනුස්ස ලෝකෙම මැරි මැරි නැවත මනුස්ස ලෝකෙම ඉපදෙනවා නම් අපිට නිවන් දකින්න ඕනද? දැන් මැරිලා කිසි ප්‍රශ්නයක් නැහැ. සතර අපායේ නැහැ කියලා හිතන්නකෝ. ප්‍රේත අපායේ මේ මොනවත් නැහැ. නැවත මනුස්ස ලෝකෙ උපදිනවා. එහෙමනම් ඇත්තටම අපිට නිවනක් ඉතින් නැතත් කමන්නේ මොකෝ මේකේ කොහොම හරි බෙලඩක් හැදුනොත් බෙහෙතක් බීලා ඒ අම්මා මැරුණොත් අඬලා මොනව හරි කරලා අපිට හිතත හැකි. හැබැයි ඊට වගේ නෙවෙයි මේ අවීචිය නරකාදී දුක් ගොඩ ප්‍රේත අපායේ තියෙන දුක් ගොඩ මේ වෙලාවේ මම ඉතින් ඒක ඒ දුක් ගැන විස්තර කරන්න කාල වේලාව ගන්නෙ නැහැ. අනන්ත අප්‍රමාණ දුක් සම්භාරයක් මේකේ තියෙනවා. දැන් මේ මේ මේතන මේ උපසිල් අරගෙන ඉන්න මේ හැමදෙනාම මේ මහත්තුරු මරණයටපත් වෙනව කවදාරිනේ? මැරුණාම අපි තිරිසන් අපායකට ගියොත් මොකද වෙන්නේ? පොඩ්ඩක් හිතලා බලන්නකෝ. ඒකෙන් අපි මරණයටපත් වෙලා නැවත මනුස්ස ලෝකෙක උප්පත්තිය ලැබනවා නම් ම අපිට ප්‍රශ්නයක් නැහැ. අපි මනුස්ස ලෝකෙම නෙමෙයි උප්පත්තිය ලබන්නේ. ඒ වගේම අපි හිතමු අපි තිරිසන් ලෝකෙකට ගිහිලා ඉපදුනා කියලා. මේ තිරිසන් ලෝකෙකට ගිහිලා ඉපදුනහම මොකද වෙන්නේ? දැන් බලන්න මේ ලෝකේ මෙච්චර පින් දහම් කරලත් මිනිස්සු බොහෝ වෙලාවට පොඩ්ඩක් වෙනසක් වෙනකොට මොකද වෙන්නේ? සතර අපායකටපත් වෙනවා. මං ඉතින් උඟලන්ට කම්මැලි නිසා උඟල මේ වගේ කතා අහන්න ගොඩාක් කැමති නිසා මම පොඩි කතාවක් කියන්න. දැන් අපේ ආරණ්‍යට ආව ස්වාමින්වහන්සේ කෙනෙක්. ඉතින් ඒ උන්වහන්සේ මේ ආරණ්‍ය මේ ගමේ මිනිස්සුන් අඳුරන්නේ නැහැ. මං උන්වහන්සේගේ නම කියන්නේ නැහැ. උඟල නම දන්නවා. ඉතින් උන්වහන්සේ ඊගාව දවසේ ඇවිල්ලා මගෙන් ඇහුවා මේ ගමේ නමක් කියලා ඇහුවා. මම නම කියන්නත් කැමති නැහැ. නමක් කියලා ඇහුවා මේ එහෙම කෙනෙක් ඉන්නවද කියලා. මම කිව්වා එහෙම කෙනෙක් නම් නැහැ. මේ ළඟදී මැරුණාද? මං කව කෙනෙක් මැරුණා. හැබැයි ඔහුගේ නම ওই කියන නම නෙවෙයි. මං ඊගාව දවසේ ගමේ කෙනෙක්ගෙන් අහලා බැලුවා ඒ නම කියලා. එතකොට කෝ ඔව් යාට කියන්නේ ඒ නම තමයි. නමුත් අපි භාවිතා කරන්නේ නැහැ ඒ නම කියලා. ගොඩක් වයසක කෙනෙක්. හොඳට සිල් ගන්න අවුරුදු 30ක් සිල් අරගත්තු කෙනෙක් මේ. ඊට පස්සේ මං උන්වහන්සේට කිව්වා සාමිනාස මේ එහෙම කෙනෙක් මරණයට පත් වෙලා තියෙනවා. මං ඇයි කියලා. එතකොට කිව්වා මේ මම මේ කුටියේ මොක කන්ද මුදුනේ කුටියේ අපේ මහ වැව පේනෝනේ. දියතිත්ත වැව මහ වැව. ඒ වැව උඩ නිතරම උගල දන්නෝ ගලක් තියෙනෝනේ. කොක්ගල කියලා කියන්නේ අපි. මේ කොක්ගල උඩේ දන්නෝ නේද කිඹුලෝ ඉන්නවා. දැන් මීට ගොඩාක් කාලයකට කලින් මං කියන්නේ අවුරුදු 10කට වගේ ඉහතදී. ඒ කොක්ගලේ උන්වහන්සේ බලනකොට කිඹුලියක් බුදියගෙන හිටියලු. ඉතින් උන්වහන්සේ කිඹුලිගේ දිහා බලනකොට මහත්තයෝ ඒ කිඹුලගේ බඩේ බිත්තර තියෙනවා. ඉතින් උන්වහන්සේ හිතනවලු මේ මේගොල්ලෝ කොහේ ඉපදිච්ච කට්ටියද? කවුද මේ? ඒගොල්ලෝ බලනකොට එක්කෙනෙක් තමයි අර ළඟදී ඒ ආරණ්‍ය කිත්තුව මැරිච්ච මේ උපාසක මහත්මයා. ඉතින් මට කිව්වා කාටවත් කියන්න එපා. හිත්‍රී දේ වැඩක් නැහැ නේ ගෙදර මිනිසුන්ට ඕක කියලා කියන්න එපා. ඔබ වහන්සේ දැනගන්න බලන්න මේ සංසාරේ හැටි කියලා උන්වහන්සේ අපි සාකච්ඡා කරා. මෙහෙම පින් කරලත් බලන්න මේ සසරේ හැටි. ඉතින් යාගේ දෝෂයක් නෙමෙයි. එයාට පුළුවන් තරම් එයා පින් දහම් කරගත්තා. අන්න බලන්න බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි සක්විති රජකම ලැබනවටත් වඩා වටින දෙයක් තව තියෙනවා. ඒ මොකක්ද? ඒ තමයි උතුම් වූ සෝවාන් ඵලය අවබෝධ කරගන්න පුළුවන් නම් මහණෙනි සක්විති රජකම ලැබනවටත් වැඩිය වටිනවා කියලා කියන. ඇයි ඒ වටින්නේ? දැන් අපි හිතමු සක්විති රජතුමා කියලා. මේ සක්විති රජතුමා මරණයට පත් වෙලා මොකද වෙන්නේ?
සතර අපායට යා වැටිලා අනන්ත අප්‍රමාණ කල්ප ගණන් මේ සතර අපායි දුක් විඳිනෝනේ සතර අපායට වැටිලා දැන් බලන්න ඉතින් අර අර උපාසක මහත්මයාටත් ඒ වගේ දෙයක් තමයි සිද්ධ වෙලා තියෙන්නේ මොකද සෝවාන් වුණොත් මොකද වෙන්නේ සෝවාන් වුණොත් ගති නියත වෙනවා ගති නියත වෙනවා කියන්නේ සෝවාන් වෙච්ච පුජ්‍යලයා සතර අපායට යන්න පුළුවන් සංයෝජන ප්‍රහීන කරන සතර අපායට යන්න පුළුවන් සංයෝජන ප්‍රහීන කරනවා කියන්නේ සතර අපායට ඔහු කවදාක්වත් වැටෙන්නේ නැහැ සෝවන් වෙච්ච කෙනා ආත්ම හතක් යනකොට මේ ලෝකේ සියලුම දේවල් වලින් නික්මිලා යනවා අන්න ඒක තමයි සතර අපායට පත් වෙන්නේ නැති නිසා තමයි සෝවන් ඵලයේ එතරම් උතුම් අවස්ථාවක් හැටියට බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ දැන් බලන්න දැන් මේ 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 අම් මේ අම්මලාට මේ කට්ටියට දරුවෝ ඉන්නෝ කොහොමද මේ දරු කෙනෙක් රජ වෙන රජ කරන්න පුළුවන් මොනතරම් වටිනවදනේ හැබැයි බලන්න තේමිය කුමාරයාගේ තාත්තගේ ඔඩොක්කුවේ ඉන්නකොටද එකම පුතයි රජපෞල එකම පුතයි මේ තේමිය කුමාරයා ඔඩොක්කුවේ ඉන්න වෙලාවේ අර තාත්තා හොරෙකුට දඬුවම් දෙනවා අත් කපන්න කකුල් කපන්න ඔය වගේ හොරු පස් දෙනෙකුට මේ තේමිය කුමාරයා කියන්නේ කවුරුවත් නෙමෙයි බෝසතාන් වහන්සේ දැන් ඊගාවට මේ රජපුටුවේ වාඩි ගන්න ඉන්න කෙනා මේ තේමිය කුමාරයාට පෙර භවයේ සිහි වුණා පෙර භවයේ අවුරුදු 80000ක් අවුරුදු 80000ක් ඔසුපත් කියන නරකයේ පැසිලාවිල්ල තියෙනවා එයා ඒක දැක්කා දැන් දුක දැක්කා මේ දුක දැක්කට පස්සේ නරකයේ දැක්කා ඊට පස්සේ බැලුවා ඔසුපත් නරකයට ඇයි මට එන්න උනේ බලනකොට ඒ රජ ගෙදරම ඒ රජ වාසලේම ඒ රජ පරම්පරාවෙම ඊට කලින් අවුරුදු 20ක් රජකම් කරලා දැන් මේ ළමයාට මේ අතේ ඉන්න මේ වගේ චූටි දරුවෙකුට තමයි මේක මේ සිහුනේ කිරිසප්පෙකුට කියන කතා කරන්න මොනවත් බෑ අඬන්න පුළුවන් විතරක් දරුවෙකුට තමයි මේක සිහුනේ මේ බෝසතාන් වහන්සේ යාගේ නම තේමිය කුමාරයා ඉතින් මේ තේමිය කුමාරයාට මේක සිහුනට පස්සේ දැන් කල්පනා කරන දෙයියනේ දැන් මට ආයි මොකද වෙන්නේ මම තමයි ඊගාවට රජ වෙන්න ඉන්නේ දැන් මට ආපහු අවුරුදු 20ක් රජකම් කරලා මොකද වෙන්නේ අවුරුදු 80000ක් විතර ආයි මට ඔසුපත් නරකේ යන්න වෙනවා රජකම් කිරීම නිසා. ඒ කියන්නේ දැන් රජකම් කිරීම නරකද? ඈ? රජකම් කරාම මහා විදිහට පව් සම්භාරයක් රජකම් කිරීම නෙවෙයි. මොනකම් කරත්, ගොවිකම් කරත් නේද? ගොවිකම් කරත් මහා අකුසල් කන්දක් රැස් කරගන්න වෙනවා. ඉතින් මේ රජතුමා දැන් මේ දරුවා මෙහෙම කිරිමව්වරුන්ට බාර දුන්නට පස්සේ මේ දරුවා දැන් කල්පනා කරනවා. මේ දරුවගේ හිතියා ගියා ආත්මේ අම්මා කෙනෙක් ගියාත්මේ අම්මා මේ ආත්මේ අම්මා නම් කොහොමවත් ඔබට උපදෙස් දෙන්නේ නැහැ ගියාත්මේ අම්මා මේ දරුවගේ ශෝකය දැකලා කිව්ව දරුවට ගොළුවෙක් නොවුනත් ගොළුවෙක් විලසින් අඳෙක් නොවුනත් අඳෙක් විලසින් මේ විදිහට ඒ කියන්නේ අඳ ගොළු බිහිරි විදිහට ඉන්න කියලා කිව්වා මේකෙන් ගැලවෙන්න ඕන නම් තේමිය කුමාරයා මොකද කරේ දැන් අඬන්නේ නැහැ දැන් අඬන්නේ නැහැ දැන් ගොළු අඬන්නේ නැහැනේ අඳයා මොකද කරන්නේ ඇස්පිල්ලම් ගහන්නේ ඇස්පේන විදිහට ඉන්නේ මේ විදිහට හිටියා මේ තේමිය ජාතකයේ බොහොම ලස්සන ජාතකයක් මුගපක්ක ජාතකය කියලාත් මේකට කියන ඕගොල්ලෝ අහන්නම වටින ජාතකයක් මේක මේ තේමිය කුමාරය අවුරුදු 16ක් අනන්ත අප්‍රමාණ දුක් විඳ මොහකින් ගැලවෙන්නද නෑ රජකමින් ගැලවෙන්නේ ඒ රජ වුණොත් නේ මෙතන තාත්තා රජ කරොත් නේ වෙන්නේ ඊට පස්සේ අවුරුදු 16ක් ඉතින් මේ තාත්තා බැලුව අනේ මේ ගොළුවෙක් අඳෙක් බිහිරෙක් ඉඳ තියලා වැඩක් නෑනේ කැලේට ගිහින් වල්ලන්න කිව්වා කැලේට ගිහින් වල්ලන්න කිව්වා ඉතින් මේක දිග කතාවක් මම බලාපොරොත්තුවක් වෙන්නේ මේ ගොඩාක් කතා කියන්න මේක උගලෝ අහලා බලා ගන්න ජාතක පොත් වහන්සේ තියෙන මේ අම්මලට හොඳයි බලන්න එතකොට දැන් බලන්නකෝ දැන් අපි මේ දරුවෙක මේ අම්මලට කවුරු හරි කිව්වොත් මේ දරුවව රජ කරන්නම් කියලා අපි එකපයින් කැමති වෙනවා අපි දැන් කරන්න හදන්නෙත් ඒකනේ උගන්නනවා අන්න හැබැයි පින්වතුනි අපි උනත් කරන්න හදන්නේ ඒකනේ රජ වෙන්න වගේ මේ ලෝකේ අල්ලන්න අපි වේගෙන් යනවා නේද මේ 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 ජීවිතයේ දේවල් විතරයි අපි බලන්නේ මේ ජීවිතේ අපිට කන්න බොන්න තියෙනවද අඳින්න තියෙනවද මේ ජීවිතේ පුළුවන් තරම් අපි සැප හොයා ගන්න දුවන හැබැයි පින්වතුනි බලන්න ඕගොල්ලෝ ගිහින් තියෙනවද මලකෙවල් වල නේ අම්මලා මලකෙවල් වල එහෙම ගිහින් තියෙනව නේද දැන් මේ මහතුරුන්ගේ ෂර්ට් තියෙනවා නේ මේ මලකෙවල් වල මේ ෂර්ට් එකේ පොඩි වෙනසක් තියෙනවා ඒ මොකක්ද පුළුවන් නම් කියන්න බලන්න ඈ සාක්කුව සාක්කුව නෑනේ මොකද්ද තියෙන වෙනස? සාක්කුවක් නැහැ. සාක්කුවක් නැහැ අම්මේ. මලගෙදරට මලගෙදර අඳින මිනියට අඳින
ඇඳු මේ සාක්කුවක් නැහැ. ඇයි ඒ සාක්කුව නැති දුවේ? ඇයි සාක්කුව නැති? ඈ ගෙනියන්න කිසි දෙයක් නැහැ. අන බලන්න අපේ සංස්කෘතිය පව හැදිලා තින්නේ මහා පුදුම අර්ථවත් විදිහට. ඈ අපේ ආච්චිල හැම මොකක් හරි වීදුරුවක් බිඳුනට පස්සේ මොකද කියන්නේ? අනිච්චේ ගානෝනේ. අනිච්චේ දුක්ඛේ ගානෝ. අපේ ආච්චිල ඒ වගේ තමයි අපේ සංස්කෘතිය පව හැදිලා තියෙන්නේ. දැන් ඒව ටික ටික වෙනස් වෙගෙන යනවා. එතකොට දැන් මේ මේ දැන් දැන් මේ වගේ පුංචි දරුවන්ට ඉස්සර කියනවා මේ 6-4වත් 6-4වත් කියලා දීලා නැහෙනි කියලා දැන් කියනවා. මොකද්ද මේ 6-4 කියන්නේ? අම්මලා තාත්තලා තමයි දරුවන්ට 6-4 කියලා දෙනවා. දුවට කියලා දීලා දෙන්නේ 6-4. ඔව් 6 කියන්නේ මොකද්ද? දිව්‍ය ලෝක 6. 4 කියන්නේ මොකද්ද? සතර අපාය. අම්මා කෙනෙක් දරුවෙකුට අනිවාර්යයෙන්ම 6-4 කියලා දෙන්න ඕන පුංචි කාලේම. දැන් ඒවා ඉතින් අපේ ලෝකෙන් අපේ සංස්කෘතිය කෙමෙන් කෙමෙන් ඈත් වෙලා යනවා. තේරෙනව නේද? අනික අම්මගෙන් ගිහිල්ලා අහගන්නකෝ දැන් දුව. අම්මේ 6-4 මට කියලා දෙන්න කියලා. හොඳට විස්තර ඇතුව අම්ම ඉස්සරණන් අපේ අපිට මතකයි අපේ ආච්චිලා අපි පුංචි කාලේ අපුව ළඟ තියාගෙන 550 ජාතක පොත කියලා දෙනවා. මේගොල්ලන්ට වැඩි පොත් නැහැ අද තරම්. මේ ඉන්ටර්නෙට් ඕම් ටීවී මොනවත් නැහැ. ආච්චිලා අපිට මේ කියලා දෙනවා. ඉතින් මේවා නැති වෙලා අපිට කිසි දෙයක් අපේ මේවා පිරිහිලා. ඉතින් මේ ඇයි අර මිනිහේ සාක්කුවක් දාන්නේ අපේ මිනිස්සු? ඇයි ඒ සාක්කුවක් දාන්නේ නැත්තේ? ගෙනියන්න කිසිම දෙයක් නැහැ. දැන් බලන්න අපි මේ ලෝකේ ගෙවල් හදනවා නේද? මොන තරම් තණ්හාවෙන් දරු මල්ලෝ ඇඳුම් පැළඳුම් මේවා ගොඩ ගහගෙන ඉන්නවද? ඈ ගෙනියන්න කිසිම දෙයක් අපි ගෙනියන්නේ නැහැ. හැබැයි එහෙම කිව්වට ඒ කියන්නේ ගෙනියන්න බෑ කියන්නේ මොනවද ගෙනියන්න බැරි? අතට හසු වෙන දේවල්. අතට හසු වෙන දේවල් සාක්කුවේ දාගන්න පුළුවන්. ඒක නිසා ඒක වැඩක් නැහැ. හැබැයි අපි දෙයක් ගෙනියනවා. මොනවද අපි ගෙනියන්නේ? ඕ කුසල් හා අකුසල් හොඳ නරක. දැන් බලන්න එක්තරා අවස්ථාවකදී බුදු පියාණන් වහන්සේගේ කාලේ මහත්තයෝ ස්වාමීන් වහන්සේ කෙනෙක් අපවත් වුණා. හොඳ මහත්තයා. ස්වාමීන් වහන්සේ කෙනෙක් අපවත් වුණා. බුදු පියාණන් වහන්සේ දැන් මේ අපවත් වුණාට පස්සේ උන්වහන්සේගේ තියෙනවනේ පාත්‍ර සිවුරු. මේ පාත්‍ර සිවුරු බෙදා ගන්නවා. ඒ කාලේ නෑනේ අද තරම් සිවුරු. ඊට පස්සේ බුදු පියාණන් වහන්සේ ආනන්ද හඳුරනට කිව්වා මේ ආනන්ද අර භික්ෂුවගේ පාත්‍ර සිවුරු බෙදා ගන්න එපා. කුටි අස් කරන්න එපා. දවස් 7ක් යනකම්. ඊට පස්සේ ආනන්ද හඳුරුත් එහෙම කරලා දවස් 7 ගියට පස්සේ කිව්වා ආනන්ද දැන් එනං අර කුටි අස් කරලා පාත්‍ර සිවුරු නැති කට්ටියට බෙදලා දෙන්න. ආනන්ද හඳුරු මේ වැඩේ කරලා ආවා. ඇයිල හෝ ස්වාමීන් වහන්සේ දවස් 7ක් යනකම් ඇයි බෙදන්න එපා කිව්වා ආනන්ද? ඒ අපවත් වෙච්ච භික්ෂුව සිවුරු වලට තණ්හාවේ. මේ සිවුරු වලට තණ්හාවේ ඒ සිවුරු වල කූඹිය සතෙක් වෙලා ඉපදිලා. සතෙක් වෙලා උප්පත්තිය ලැබලා. දැන් ඒ සතා මේ සිවුරු බෙදා ගන්න ගියා නම් අර සතා ඉඳලා කෑ ගහනවා. අනේ අර මගේ සිවුරු ටික බෙදනවා කියලා ද්වේෂ සිතක් ඇති කරගෙන එයා නරකයේ උපදිනවා. නරකයේ උපදිනවා. එයාගේ ඒ අකුසලයේ ඉවර වෙනවා. දවස් 7න් ඊට පස්සට පැවිද්ද කරපු කුසලයේ මතුවෙලා එයා නැවත හොඳ තැනක උප්පත්තිය ලැබනවා කියලා බුදු පියාණන් වහන්සේ දේශනා කරා. අන්න බලන්න. ඈ මේ වගේ කතා අහලා තියෙනවද? අන්න බලන්න දැන් අපි මොන තරම් මේ ලෝකේ මේවා භෞතික දේවල් අල්ලගෙන ඉන්නවද? අල්ලගෙන අපි මොන තරම් දුකකටපත් වෙනවද කියලා අපි කල්පනාවට ගන්න. ඉතින් ඒක නිසා පින්වතුනි මේ වගේ උතුම් පොහොය දිනවල අපි සමාදන් වෙලා කරන්නේ මේ සිල් ගන්න කටයුත්තක් නෙමෙයි. නේද? එහෙනම් මෙතනට ඇවිල්ලා සිල් ගන්න බෑනේ. කොහෙද සිල් ගන්න පුළුවන්? දැන් මෙතනට ඇවිල්ලා තියෙන්නේ මොකටද? නෑ සිල් ගන්න බෑ මෙතන. මෙතන ගන්න පුළුවන් සිල් ගන්න පුරුදු වෙන්න. දැන් මෙතන මොනවද කරන්න දෙයි? දැන් ඔයගොල්ලෝ මෙතන වාඩි වෙලා ඉන්නෝ නේ. දානි ටික ගෙනත් දුන්නා. මේක අනුභව කරා වාඩි වෙලා ඉන්නෝ. නෑ මෙතනදී අපි කරන්න ඕන අර්ථය අපි තේරුම් ගන්න ඕන. දැන් මෙතනදී ඔයගොල්ලෝ මං හිතනවා දැන් මේ අපේ මහත්තුරුන්ට වගේ මේ කට්ටියරත් මෙතන ඉන්න ගොඩාක් අලුත් පිරිස සිල් අරගෙන. ඉතින් මේගොල්ලන්ටත් වටින විදිහට මේක ධර්ම දේශනාව කරන්න ඕනේ. එතකොට දැන් බලන්න මේකේ පළවෙනි ශික්ෂාපදය මොකද්ද? පාණාති පාතා. පණ ඇති කිසිම සතෙක් මරන්න බෑ. ඒක නම් ඉතින් හොඳට දන්නවනේ. කූඹි මදුරුව මැස්ස පවා මරන්න බෑ. දැන් මෙතන ඉන්නවද? දැන් මෝගෝන්නු එහෙම මෙතනට එනවද? නෑනේ. ඔව් මෙතනට එන්නේ නෑ. ඒක නිසා උන්ව මරන්න බෑ. දැන් මෙතන මරන්න බැයි නම් ඉතින් සමාදන් වෙලා වැඩක් නැහැ නේ. අන්න ඒක අපි කරන්නේ මෙතනදී මේ අපි හුරු වීමක් මේ කරන්නේ. මොකද අද විතරක් සිල් ගත්තාම ප්‍රමාණවත් නැහැ. මේව දිවි හිමියෙන් රකින්න ඕන.
ओके महत की शिक्षा पद तुंग विद्या आरति विरति पाटी विरति फिर नी अद आरति विरति पाटी विरति दंग अपे साथ मधुर कणकोड़ मुखदे आत मेहम गि मम से तमारा गिलाट मेहम गहेनो गह बेटी मत कि अपा मेरुना मेरुना कीला उन्न हिति अन्न हिमत अभी तो अपे प्राणाति पाता शिक्षापति नियम इस्तावरेकट पत्तिलाने अभी मेक हितला हितला भू ममारु सत्तु मरान्नम हितुन मरान्नेतु इंदला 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 हिति अन्न अभी तो मे शिक्षापति नियम फल निलागन्न पुलवा ये वगेम दें बलान्न बोरुकीम होरकांकिरीम मे आदि ओक्कोम शिक्षापद्धति एनवा ये वगेम तव शिक्षापद्धतियक् तियेनवा अविद्याव यगेम तव शिक्षापद कौंकुलन नच्च गीत वादिक विसूक दस्सन माला गंध विलेपन मिन्न मेटिक तेम पिंगुतु मेकिंग मे बुदुपियानन हंसे देशना करान्ने मुखाक पिलिबंधवद मे शिक्षापदवलिन उन्नहसे बलापोरोत्तुवेन्ने मुखाक्द मे करान्ने अपे इंद्रियान् तियेनवने मोनवद अपे इंद्रियान् ओ अस कन नासय दिव ओ शरीरे मनस එතකොට ඇසෙන් අපිට රූප බලන්න පුළුවන් නේද එතකොට බුදු පියාණන් වහන්සේ නිවනට යොමු වෙන විදිහට තමයි ශික්ෂා පදයක් දාලා තියෙන්නේ බුදු පියාණන් වහන්සේ කියන්නේ ඇසෙන් දකින රූපවලට තණ්හාවෙන් ඇලෙන්න එපා තණ්හාවෙන් උපාදානයට පත් වෙන්න එපා ඇසෙන් දකින රූපවලට වැටෙනවනේ දැන් අපි මොකද කරන්නේ අපි ටීවී එකට ගිහ ටීවී එක දිහා බලාගෙන අපි මොකද කරන්නේ කොච්චර හරි අපි ටීවී එකට යනවා ගිහිල්ලා මොකද කරන්නේ එතන ටෙලිනාටි ටික සේරොක්කම් බලනවා ඈ අපි ඒකේ මොනවද මේ ටෙලිනාට්‍ය බලන්නේ අපි ඒකේ හොඳ හොඳ රූප බලනවා පිරිමි රූප ගැහණු රූප මල් බලනවා ගෙවල් බලනවා කාර් බලන වෙන දේවල් බලන්න බෑ ඕකනේ රූප ටික ඔක්කොම බලලා අපි හැම එකටම මොකද කරන්නේ තණ්හාවෙන් ඇලෙනවා ඒකේ හදනවා කෑම බීම ලස්සන කෑම පෙන්නනෝනේ සුවඳක් දැනෙන්නෙත් නෑ කාලත් නෑ හරි ලස්සනට තියෙනවා මොකද කරන්නේ මේ පොඩි ළමයිට මොකද හිතෙන්නේ अम्मलवाद मेकाक हदल दुनुन मैगी एकाक पेनुन मैगी नूड्स हदने का पेनुन हिदेन नूड्स कान्न अन्न दाकिन कोटम अहेन दाकिन रूपेट एलुना तेरना ने इत पासे देंगोन पेनुन चोकलेट का पेनुन एकन मुकद कराने कड़ेट गी है ती एवा गेन कीन इत एवा गी देंग आप लुकु काट्टी है ते मैं पोड़ी काट्टी एवा गेम तामाय आप दान लुकु नाट एस देख पोड़ी लुकु नाट दिव पोड़ी अम्मलट हितेन हेम कान्न එංගල හැබැයි ටිකක් පාලනය කරන් ඉන්න අන්න බලන්න බුදු පියාණන් වහන්සේ එතනදී කියනවා ශික්ෂාපදයක් හැටියට සීල සමාදන් වෙලා නච්ච ගීත වාදික විසූක දස්සන මේ විහිළු කරන ඒවා නටන ඒවා වයන ඒවා ඒව බලන්න එපාලු සින්දු කියන ඒවා ඒව අහන්න එපාලු වැටහෙනව නේද ඔයම් කට්ටියට වැටහෙනව නේද ඒ කියන්නේ නටන වයන ඒවා විහිළු කරන ඒවා සින්දු ඒව බලන්න එපාලු පොයේ දවසට දැන් අපි පොයේ දවසට විතරක්ම ओक करहाम निबंधा की पूर्वांद बै अन्न इतनी दे अभी बुधपियाना से मुखाग्द मे के देने पानी भी दे बुधपियाना से कहने मे अह असीमित पीने वाणे अन्न पा मेक पिनो पिनो यान पा मेक इवर या न्याय के लिए बुधपियाना से कर दें मे दूला ओण तरह कैम काल पोड़ी काले दें काले थी ना अद कोच्चर कैवत वेडक नै ඇති වීමක් වෙන්නේ මේ තණ්හාව කියන එක කවදාකවත් පිනෝලා ඉවර කරන්න බෑ පිනෝලා ඉවර කරන්න බෑ අපෝ දුකට යනවා අපි දැන් රසයි කියලා කනවා රසයි කියලා කනකොට මොකද වෙන්නේ එතන තණ්හාවක් ඇති වෙනවා ඒ තණ්හාව කුසලයක්ද අකුසලයක්ද අකුසලයක් ඒ සිත ප්‍රතිසන්දිය ලැබුණ කොහෙද මොකද වෙන්නේ සත්වෙක් වෙලා උපදින අන්න ඒක තමයි දැන් කර්මපත තියෙනවා අපායට යන කාරණා කීයක් තියෙනවද 10ක් තියෙනවා ඒ 10 එකක් තමයි ප්‍රාණඝාතය අදත්තාදානේ කාම මිත්‍යාචාරයේ සුරාපානයේ පිසුනා වාචයේ පරුසා වාචයේ සම්ප්‍රප්පලාභය අවිද්‍යාව දෝමනස්සේ මං හිතන්නේ නවයයි කියුණේ මේ තව එකක් තියෙනවා ඒ අර බොරු කීම සම්බන්ධව පරුස වචන යන්නේ ඒ තුනක් තියෙනවනේ එතන ශික්ෂාපද 5යි පංචශීලයේ ඒ බොරු කීම සම්බන්ධව ශික්ෂාපද 3යි 8යි 8යි 2යි 10යි දැන් මොකද්ද 10යි මම වේගෙන් කිව්වා වෙලාව ඉක්ම යන නිසා ඒකේ අන්තිම දෙක තියෙනවා අවිද්‍යාව මොකද්ද දෝමනස්සය අවිද්‍යාවයි දෝමනස්සයයි අවිද්‍යාව කියන්නේ මොකද්ද ඈ අවිද්‍යාව කියන්නේ දැඩි ලෝභය ව්‍යාපාදය කියන්නේ දැඩි තරහ
දැඩි තරහ මේ දෙක නිසා අපුව මෙන්න මේ 10ෙම්ම විතරයි අපුව සතර අපායට ගෙනියන්න වෙනේවෙන් අපුව සතර අපායට ගෙනියන්න බැද ඔය අම්මලට උනා සතර අපායට බිය නම් මේ දරුවෝ උනා සතර අපාය යන්න අකමැති නම් සතර අපාය යන්න කැමතිද ඈ ප්‍රේතෙක් වෙලා උපදින්න කැමතිද බල්ලෙක් පූසෙක් වෙලා උපදින්න ගැරඬියෙක් කරපොත් එක්ක වෙලා උපදින්න කැමතිද ඒ ඒක ඔය අකමැති උනාට ඒක සිද්ධ වෙන්නේ නැහැ අකමැති උනාට සිද්ධ වෙනවද නැහැ දන්නවද ඒ ඒකේ ඒක උපදින්න නැති වෙන්න නම් කරන්න ඕන මොකද කියලා මොකද දන්නේ මොකද්ද කරන්න ඕනේ නැහැ පින් කරලා හරියන්නේ නැහැ පින් කරාට බෑ ඒ පින් වෙනව දැන් අපි හිතමු දුව අපි දෙල් ගහක් හිටුවා කියලා මොනවද හැදෙන්නේ තෙල්නේ කොස් හැදෙන්නේ නැහැ නේකේ කොස් හිටෙව්ව කොස් ගහක් දැන් ඔයා පවුත් කරනවා පව් කරනකට පින් කරනවා දන් දෙනවා සීල් ගන්නවා පින් කරනවා හැබැයි පව් කරනවා එතකොට පින් වල විපාක වෙනම දෙනවා පව් වල විපාක වෙනම දෙනවා බලන්න බුදු පියාණන්සේ මහතේ වටින කතාවක් කියනවා බුදු පියාණන්සේ කියන මණිකා අංගුත්තර නිකායේ මේක තියෙන මණිකක් අරන් උඩ දානවා දැන් උඩ දැම්මහම මොකද වෙන්නේ නෑ බිම් වැටෙන්නේ බෑනේ මණික වටිනවනේ ඈ මණික වටිනව උනත් මහණෙනි මණික බිම වැටෙනවා මණික වටිනවා කියලා උඩ හිටින් නෑනේ නේ බිම වැටෙනවා මහණෙනි අන්න ඒ වගේ නුඹලා මේ කර්මපත 10න් එකක් කරොත් ඒක නුඹලාම විඳිය යුතුයි නුඹලාම විඳිය යුතුයි ඒක වෙන කිසි කෙනෙක් විඳින්න ඕනේ නැහැ ඒකේ විපාකේ විඳලා මිසක් නිවන් දකින්න බෑ කියනවා ඒකේ විපාකේ විඳලා මිසක් නිවන් දකින්න බෑ කියනවා දැන් අපි මදුරුවේ මරණෝ ඕක දැන් මගෙන් ගොඩාක් දෙනෙක් අහන ප්‍රශ්නයක් ස්වාමීන් වහන්සේ මේ අහෝසි කර්ම කියන්නේ මොකද්ද ඒක අහනකොටම මන් දන්න මෙයා මේ පව් කරලා දැන් ඒව අහෝසි වෙන එක ගැන මගෙන් අහන්නේ නැහැ බුදු පියාණන්සේගෙන් එහෙම අහෝසි වෙන්නේ නැහැ ඒක විපාකේ අපිම විඳින්න ඕන දැන් බුදු පියාණන් වහන්සේ නිතර හැදෙන මොකද වෙන්නේ ඔළුවේ කැක්කුමක් තිබ්බා නේද නිතර හැදෙන ඔළුවේ කැක්කුමක් තිබ්බා ඒකට හේතුව මොකද්ද මේ බණ කීකේ ඉන්නකොට කියන අනේ මහණෙනි මගේ හිස කැක්කුමයි අනේ සාරිපුත්‍ර මගේ හිස කැක්කුමයි මේ බණ ටික කියන්න මේ මම ටිකක් සැතපීලා ඉඳලා එන්නම් කියලා දැන් අපිට ඔළුවේ කැක්කුමක් හැදුනොත් බණ කියන්න බැයිද පුළුවන් නේ ඉවසගෙන පුළුවන් බුදුන්ට බණ කියන්න බෑ කියන්නේ හිසරදේ තරම හිතාගත හැකි නේද බුදු කෙනෙකුටවත් එච්චර මහා මේ ශාරීරික ශක්තියක් නැති කෙනෙක්ද බුදුන්ට ඇඟේ හයිය නැද්ද ඒ මහත්තයෝ කොච්චර වගේ හයියක් තියෙද ඈ ඒකට කියනවා නාරාය සංඝාත බලේ නාරායන සංඝාත බලේ ඇත්තු කෝටියක් මෙහෙම පොලිම් ගස්සලා ඇත්තු ටික එකට එක ඉස්සරහට තල්ලු කරොත් බුදුන්ට පුළුවන් ඇඟිල්ලෙන් ඇත්තු ටික ඔක්කොම නව කෝටියම නවත්තන්න පුළුවන්. මෙරණනේ ඉතින් ඒවා ලස්සන කතා. ඒ වගේ මහා කාය ශක්තියක් තිබ්බ උත්තමෙක් නාලාගිරි එනකොට බුදුන් පුතක් දැන බුදුන් මං වගේ නම් අපි කියන්නේ තව තැනකුත් අපි hina යනවා කියලා නේද? එහෙම hina යන්නේ. ඒ මොකද නාලාගිරි මොකෙද්ද? ඒක ඒක නොදෙන තමයි ආනන්ද ඉස්සරහ ආනන්ද ස්වාමීන් වහන්සේ ඉස්සරහට පැන්නේ. දැන් ඒ වගේ තව ශක්තියක් තිබ්බ කාන්තාවක් හිටියේ ඒ කවුද? ඈ විශාකා මහ උපාසිකාවට ඇත්තු 10 දෙනෙක්ගේ බලයක් තියෙනවලු. මේක කිව්වහම දැන් පිළිගන්න බෑ නේද? මේ නිකං සුකුමාල කාන්තාවකට කොහෙන්ද ඇත්තු 10 දෙනෙක්ගේ බලයක්? ඉතින් මේක කිව්වහම අපිට පිළිගන්නත් බෑ. ඒ කාලේ කොසල් රජතුමාටත් මේක පිළිගන්න බැරි වුණා. නේද? ඊට පස්සේ මොකෝ කරේ කොසල් රජතුමා? අර ඇතාව රාපෝල කුලප්පු කරලා ඔව් අරයා එපු පාරේ එව්වා. මුරකාවල් දාලා එවි මේ බුදු පියාණන්සේ කිව්වා විශාකාගේ බලගෙන කොසල් රජතුමාට පිළිගන්න බැරුව ඇතාව එව්වා. එව්වට පස්සේ මොකෝ සුජා විශාකාව කරේ? ඇතා එනකොටම දැනගත රජතුමා මාව පරීක්ෂා කරන්න කරපු වැඩ. මොකද මේ රජතුමායි විශාකාවයි හරි එකතුයි. මේ කොසල් රජතුමා තමයි විශාකාව ධනංජය සිටුතුමාගේ දුව නෙමේ. ධනංජය සිටුතුමාට පණිවිඩයක් ඇවලා දුව අපේ සිටුතු කෙනෙකුට කසාද බන්දන්න කියලා එව්වේ. ඉතින් ඒක නිසා මේ විශාකා හරි එකතුයි රජතුමත් එක්ක. ඉතින් විශාකාව දැනගත්තා මේ ඇතාව එවන්නේ මාව පරීක්ෂා කරන්න තමයි. ඒක නිසා ඇතාට වැඩි හානියක් කරන්න ඕනේ. ඇඟිලි දෙකෙන් ඇතා උස්සල හොඬෙන් ගහන්න හදන ඇඟිලි දෙකෙන් ඇල්ලුවා. ඇල්ලලා මෙහෙම එබුවහම මොකද වෙන්නේ? ඇතාට හොඬේ තද කරොත් මොකද වෙන්නේ? ඒ කියන්නේ ඇතා බයයි කියන කබල්ලෑවට බැරි හැරේ කබල්ලෑවෙක් ඇතක් ඇතෙක් ඇල්ලුවා මොකද වෙන්නේ? එයා රෝල් කරගන්න. එතකොට උස්ම ගන්න බෑ. ඇතාට හීන් දාඩිය දානු. ඇතා කොච්චර ශක්තිවන්තයෙක් වුණත් අර හොඬේ කෙරවල හරි සියුම්.
විශාකත් මොකද කරේ ඇඟිලි දෙකකින් මිරිකලා මෙහෙම එබුවලු මේ පූජාවලියේ තියෙන මේ කතාව ඉතින් ගොඩාක් කට්ටිය කියන අතිශෝක්තියක් කියලා. ඉතින් අපිට නම් එහෙම හිතෙන්නේ නැහැ මේ වගේ මහා අපි හිතා ගන්න බැරි දේවල් මේ ලෝකේ තියෙන. ඉතින් බුදුන්ට මේ වගේ කාය ශක්තියක් තිබ්බ කෙනෙකුට ඔළුව කැක්කුම ඉවසන්න බෑ කිව්වහම එහෙනම් ඒක එසේ මෙසේ හිසරදයක් නෙමෙයි. මොකද්ද මේ හිසරදයට හේතුව? එක්තරා කාලෙකදී බුදු පියාණන් වහන්සේ වැව්බන්ට් එක දිගේ එනකොට දැන් මේ කාලෙත් මෙහෙ තියෙනවා මේක. වැව්බන්ට් එක එනකොට ගමේ මිනිස්සු වැල් තලලා වහදාලා මාළු වලල මාළු ටික ඔක්කොම ගොඩ දාලා බෝසතාණන් වහන්සේ දැන් වැව්බන්ට් එක දිගේ එනවා. එනකොට අනේ අපේ නෑයෝ මාළු ගොඩාක් කලලා හරි ෂෝක් කියලා හිතුණා. දැන් දරුවන්ටත් එහෙම හිතෙනවා නේ. තාත්තා ගෙදර මාළු ගොඩාක් ගෙනත් දාලා. මොකද්ද හිතෙන්නේ? සතුටක් හිතෙනවා නේ. අන්න බෝසතාණන් වහන්සේලාත් ඒ වගේ සතුටක් ඇති වුණා. මේ සතුට ඇති වෙච්ච එකේ විපාකේ වශයෙන් සංසාරේ බුදු විච්ඡ ආත්මෙන් ලොවක් සනසන්න ලෝකේ පහළ වුණා. ඒ කියන්නේ මහා පොළොව තරා පවා කම්පා කරගෙන මහා පිනක් තිබුණු උන්වහන්සේටත් අධික හිසරදයක් හැදුණා අර කර්මයේ විපාක. න සමුජ්ජ මජ්ජේ න පබ්බතානා විවරම් පවිස්ස න ජගතිප්ප දේසෝ මුංචිත්තෝ යට්ටිත පාවකම්මා. ඒ කියන්නේ බුදුන් පියාණන්සේම දේශනා කරනවා මේ අපි කර්මයක් කරා නම් අහසේ අභ්‍යවකාශේ හිටියත් පර්වත කුහරක හිටියත් න සමුජ්ජ මජ්ජේ සමුද්‍රයේ මැද්දේ හිටියත් මේ කර්මයෙන් ගැලවෙන්න බෑ කියලා. ඒක අපිම විඳින්න ඕනේ. තේරෙනවද නේ? අපිම විඳින්න ඕන. දැන් අර මාළු මරපු කට්ටියට මොකද වුනේ? ඈ මාළු මරපු තවහොද කට්ටියට බුදු විච්ඡ ආත්මේ උඟල් වහලා තියෙන ශාක්‍ය වංශිකයන්ව සමූහල ඝාතනය කරානේ විදුහ රජතුමා විසින්. ලස්සන කතාවක්. විදුහ රජතුමා විසින් සමූල ඝාතනය කරා. බුදු පියාණන් වහන්සේ දෙපාරක් මේ ශාක්‍යයන්ව බේරගන්න ගියා. බේරගන්න බැරි වුණා. ශාක්‍ය සමූල ඝාතනය වුණා අර මාළු මරුපු එකේ විපාකේ. අන්න බලන්න. අපි ප්‍රාණඝාතයක් කරොත් ඒකේ විපාක අපිටම විඳින්න වෙනව වෙන කාටවත් විඳින්න වෙන්නේ නැහැ. ඒක නිසා මේ දුවලා මේ දරුව කැමති අකමැති නම් අපාය යන්න. ප්‍රේතියක් වෙන්න අකමැති නම්. මේ හැකරැල්ලෙක් පණුවෙක් වෙන්න අකමැති නම් මොකද කරන්න ඕන? සත්තු මරන්න බෑ. සත්තු මරන්න බෑ. තේරුණා නේ? හොරකම් කරන්න බෑ. හොරකම් කිරීම අම්මලගෙන් තාත්තලගෙන් සල්ලි හොරකම් කිරීම ඉඳලා බැංකු මංකොල්ල දක්කාම හොරකම්. ඒ ඔක්කොම හොරකම්. හොරකම් කරන්න බෑ. ඒ වගේම කාම මිත්‍යාචාරය. ඒක ඉගෙන ගන්න පුළුවන්. මේ අම්මල දන්නෝ. වැරදි කාම සේවනයේ යෙදෙන්න බෑ. හරි කාම සේවය වුණත් ඒකේ තණ්හාවෙන් බරිත වෙන්නේ නැතුව ඒ කටයුතු කරගන්න දක්ෂ වෙන්න ඕනේ. තේරුණා නේද? ඉතින් බලන්න මේ මෙතනදී බුදු පියාණන් වහන්සේ සිල් සමාදන් වෙලා විතරක් මේ ශික්ෂාපද ටික කරන්න කියනවද? නෑ. සිල් ගන්න මෙන්න මේක හොඳට පුහුණු වෙන්න. දැන් මම ගොඩාක් කට්ටිය මම දන්නෝ පහට සිල් පවාරණය කරලා යන බලනෝ. මම බලනවා හොඳට බැලුව සමහර දවස් තියෙනවා ඉරිදා සෙන්සුරාදර වගේ පාන්සලේ කවුරුවත් නෑ මහත්තයා. පහ වෙනකොට ඔක්කොම ගිහිල්ලා සමහර දවස්වලට ඉන්නවා. මං බලන එදා අනිවාර්යයෙන්ම නාට්‍යයක් යනවා. අනිවාර්යයෙන්ම නාට්‍යයක් යනවා. මේ යන්නේ කවුද? වයසක උපාසක අම්මලා. ඉතින් බලන්න එතන එතකොට නච්ච ගීත වාදිත ඔය මොකක්වත් නෑනේ නේද? දැන් මෙතන අර්ථය මේ අද විතරක් මේක කරන්න එපා කියන එක නේ බුදුන්ගේ අර්ථය. බුදුන් මේ කරන්නේ මුන් දැන් හැම දවස් 30ම පව් කරන්නේ. එක දවසක් හරි රැකලා මේක බණ ටිකක් අහලා හැදෙන්න කියන එක තමයි බුදුන් මහා උපක්‍රමශීලීව අපිට මේ දේශනා කරලා තියෙන්නේ. ඒක නිසා දරුවනේ මේ අම්මලා පුරුදු පුහුණු වෙන්න නිතර පුළුවන් තරම් මේ හැපිනවන්න යන්න එපා. මේ ශරීරයට මොන තරම් සැප දුන්නත් වැඩක් තියෙනවද නේ? දැන් රජවරු මැරෙන්නේ නැද්ද? ඈ මැරෙනවා. රජවරු ලෙඩ වෙන්නේ නැද්ද? ලෙඩ වෙනවා. රජවරුන්ට දියවැඩියාව නැද්ද? ඔක්කොම ලෙඩ තියෙන ඒගොල්ලන්ට තමයි. අපිට ලෙඩ අඩුයි මේ ගම්වල. අපිට ලෙඩ අඩුයි. දියවැඩියාව, කොලෙස්ටරෝල්, ඩයබිටික් ඔය තියෙන ඒවා සේර ඔක්කොම තියෙනවා නේද? ඉතින් ඒක නිසා ඒගොල්ලන්ටත් ඒ මොන තරම් මේ ශරීරයට සැප දුන්නත් වැඩක් නැහැ. ඒක නිසා පින්වතුනි පුළුවන් තරම් මේ සීලයක හික්මිලා මේ සංසාරයෙන් අපි එතර වෙන්න උත්සාහ කරගන්න ඕන. ඉතින් මේ එතර වෙන්න අපිට බුදු පියාණන් වහන්සේ දේශනා කරන චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න කියලා බුදු පියාණන් වහන්සේ අපිට දේශනා කරනවා නේ. දැන් දුවලට නිදිමතයිනේ ආවේ. මෙතන රස්නේන ටික. එතකොට මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න එක අදිස්ථානේ මේ පුංචි කාලේ ඉඳලා මේ තරුණ මේ ළමයි
अभी दान बहुम उन्न सील लमाय इतनी मे लमाइंट तमाय मे धर्म अवबोध करगा पुलवा बुद्धुक धरवनी मे मे मेक सील पुर्दने एसे मेसे देखने बुद्धिया से गिया बणकिया गमकट मे बणकिया गिट पास दें गोडा दिन महत्व इन रेसला बुद्धिया से बणकिया निहडवेला इन ये मुखद अंदु महान कुली वेडकरन कांतावक्किन तरुण लमे मे लमे अनकम बणकिया मुखद ये बण पिरीसेम मार्गफल कवबोधकर पिनती ने गैन लमे अट विर बुद्धिया से निहिंड इन्नो इन्नो इत पास अर अरया वेड इवरवेला आईनवा अहनकोट महानवा कोहेल दावे केला हन ना दुआ हेम अहुव कौर हरी मुखद किया इतकोट क्या गेदरी आवे केला या या ये गैन लमे कोहेल दावे केला ये गैन लमे संसारी हुदट सील पुर्द करला बण भावना पुर्द करला हिट पुके अन्न बुधुंग अयव देख मंग वेनुवें बुधवर वेनुवें संसारे जीवित परित्यागे सील रेकपू लमाई मे गोलो एक बुधुं कोहेल दीला मे गैन लमे बेलो बुधपिया से सर्वाज्ञ उन्हांसे मंग आपूतेन आपहुकी अन्न दे अग्ने उन्हांसे अहुवे मे विनेक एना मगे अहुवे मम कोई आत्म इपदील मे मनुष्यात्म इपदने के मे हाथ मन दन्ने मंग गी आत्म कोहे दिए किला एक गैन लमे उत्तर दुना स्वामी ने मम दन्ने अरे मिनस पुदूला बलंग इन्नो ऐ मेला मे दन्न मे आपूतेना इत बस हुआ कोहे दे अन्न के लिए हुआ कोहे दे अन्न के लिए हुआ मे गैन लमे कल्पना कर बुधपिया हाथ रे की अन्न दे अन्या मंग या ना है भाई मे अहन मंग नैवते मरीला कोहे दे उपदीन के लिए अहन ने मे अने स्वामी ने मंग एक दान न्याय के हुआ ना इत बस बुधपिया से हुआ धन्यवाद धन्यवाद के लिए प्रश्न क्या हुआ गैन लमे कल्पना कर मुकदमे धन्यवाद हाँ मम अनिवार्य मरीला मम हुद देवाल करो मम हुद तेनक उपदीने का नरक देवाल करो अपाय उपदीनवाद के तमय मे हवि धन्यवाद के लिए अने स्वामी ने मंगे देना धन्यवाद की हुआ हाँ हिना वाड़ी अन्न की हुआ ऐट धर्मदेश ना कर आय मे सियलु संसार दुखे निमाकरण उतुम सोवान पलिंग सन सीमठ पत्तुना अन्न बलन धर्व ने एक निशा मे रखिन शीले मम दान्नो मे लमाय सील राखीनो अवरुदु दहाट वितर वेनकोट दासे पहालो वितर वेनकोट मे काम लोकेट हसुवेला मे लोकेट हसुवेला करकीला गिहिल्ला सतर अपायट वेटन तत्वेट पत्तेन तेरनो नेद इत एक निसा मे दारुवो हुंद बुद्धिमत् वेन्न एकमैति कियलाई मम कियन्ने मोकद मे आत्मे डॉक्टर केनेक उनात इंजिनेरुवेक उनात वेडक् तियेनवद टिक कालयक् सप विंदला मे मे कोच्चर काल जीवत्न मनुष्य लोके मनुष्यो कोच्चर काल जीवत्न अवरुद हेत्प हाकवा किटी काल आईने अपाय अभिजी पुदन ऐके आयुष कोच्चर कोच्चर हाकतीफी नवरुद हेत्प आईने दूट हेम अपाय आयुष दनगण ना गेदर वेलती मिदुले वेली गेट गन बड़न अने अपाय आयुष इतकोट दूट आगन पुड़वांगे इतत्व वेडी बुद्धिया उपमावा कि अन्न बलन अभी मनुष्य लोके टिकवस भूम सेपेन इंदला इत पास मे नरक तंगल के लिए अनंत अप्रमाण दुखी एक दर्वनी मे मनुष्य जीवित मे संसार इपदीपदी मेरे मेके आत्मीदे नोना पुंची धरवंट तेकट वीर्यधर फुड़ तेरना एक मे संसारे मे मनुष्य लोके सेपकीने होयान बे पुंची कारण इगन गे संसारे आत्मीदेन ए उतुम तत्ट पत्न दम दमीदल मोगल पुरद पुहन वेन मे उतुम पोह दिने मे अत सील सामदांगला अभी गीय पोय सील सामदांग बेरी उना मम दु मे अत मे दारू सील सामदांग बोहो मुनांदे दवृद्धक तस्ला बोहो मुनांदे सील सामदांगला भावना करमी धर्म मार्गे गमकरण इधे अणु मे लंकावटा लोकेटा मे पत्लातेन विवसनकारी तत्व निशा अभी मे कटियुति बरुण नमूत अभी ये वगे तत्वी अभी करा पुलवांतर शीलादि गुणधर्म दंदी मादि मे पिंक पिंदम करगा मेवैंग नतरवेन थी ये अणु मे पिंगत मे वगे स्थान तोरागन रजे नीति रीति पिलिपदी मे विजय शील सामदांगीम विशाल पुण्य संभार अभी मे रटट मे लोकेट मुन तत्व यावत्त अभी कवदाक्वात् अपे धर्मे
අපි රකින්න ප්‍රතිපත්තිය අපේ සීලය කවදාක්වත් අමතක කරන්න හොඳ නැහැ. ඒකෙම තමයි අපිට සැනසෙල්ල තියෙන්නේ. ධර්මයේ අපි රකින්නවා නම් ධර්මයේ විසින් අපුව ආරක්ෂා කරන ධම්මේ හවේචාරී ධම්මේ රක්කති. අපි ධර්මය ආරක්ෂා කරනවා නම් ධර්මයේ විසින් අපුව ආරක්ෂා කරනවා. ඉතින් ඒක නිසා අද දිනේදී මේ අත්තු සීල් සමාදන් වෙලා විශාල පුණ්‍ය සම්භාරයක් එක්ස්ප්‍රස් කරගත්තා. ඒ වගේම විශේෂයෙන් ප්‍රාර්ථනා පිහිටුවා ගනිමු අද මේ පින්වතුන්ලාට දානමය දාන කටයුතු වලින් අනුග්‍රහ දැක්වේ. කලින් වගේම ඒ සමාලි කරුණාරත්න මෑණියෝ ජගත් මහත්තයා චානක කටුවාවල මහත්මයාත් ඒ වගේම ආරණ්‍ය කැපකරු මහත්මයාත් විශාල මහන්සියකින් අද උංගලංගේ ළඟටම ඇවිල්ලා දාන ටික ගෙනත් දුන්නා. වෙන්දා උංගලෝ ආරණ්‍යට ඇවිල්ලා බණ අහනවා. අද අපි උංගලංගේ ළඟටම ඇවිල්ලා ධර්ම දේශනා කරන්නේ උංගලන්ට මේ නිවන් ගමනට උපකාර පිණිසමයි. ඒක නිසා අදිෂ්ඨාන පවත්තා ගන්න අපි මේ අද මේ කරපු ධර්ම දේශනාව ගැන හොඳට සිහි තබාගෙන අමතක වෙන්න නොදී නැවත නැවත සිහි කරගෙන නිවනටපත් වෙනවා. නිවනටපත් වෙලා අපිත් මේ උතුම් චතුරාර්ය සත්‍යයට ළඟා වෙන්න ප්‍රයත්න දරනවා කියන අදිස්ථානයේ අත්පත් කරගන්න ඕන. මේ අත්පත් කරගත් ආ වූ සියලුම කුසල් සම්භාරය විශේෂයෙන්ම ශමාලි කරුණාරත්න මෑණියෝ රෝගාවතුර භාවයට පත් වෙලා තියෙන්නේ. ඉතින් එතුමියට නිදුක් නිරෝගී සුවය ලැබිලා එතුමියට චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න මේ කුසල් එකසේම හේතු වාසනා වේවා කියලා සාදුනාදයෙන් පින් අනුමෝදන් කරමු. ඒ වගේම සක්කදේවේන්ද්‍රයා ප්‍රමුඛ වරම් රජදරුවන්ටත් මාතෘ දිව්‍ය රාජයාටත් නන්ද මිත්‍ර දිව්‍ය රාජයාටත් මේ කුසල් සම්භාරයේ එකසේම හේතු වාසනා වේවා. දෙවියොත් ප්‍රාර්ථනියෝ බෝධියකින් අමා මහ නිර්වාණ සම්පත්තිය සාක්ෂාත් වෙන්න මේ කුසල් එකසේම හේතු වාසනා වේවා කියලා සාදුනාදයෙන් පින් අනුමෝදන් කරමු. ඒ වගේම අද මේ පින්වතුන්ලාට ධර්මය ශ්‍රවණය කරගන්න උදව් උපකාර කර මේ සුරංග මහත්මයා ඇතුළු ඒ දරුවන්ටත් මේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවා. මේ සිල් සමාදන් වෙච්ච මේ අත්තන්ටත් මේ ගෞතම බුද්ධ ශාසනයේදීම මගපල නිවණින් සැනසෙන්න මේ කුසල් එකසේම හේතු වාසනා වේවා කියලා ආශිර්වාද කරනවා. කවුරුත් වන්දනා කරගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං වජ්ජාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ධಂತಿ ආයුවන්නෝ සුකම් බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවත අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිච්ඡතෝ. සුඛී හෝතු නිබ්බාන පච්චය හෝතු සබ්බ දුක්ඛා පමුච්ඡති.